Guys, welcome back to my YouTube channel. ඉතින් අපි අද ඔය බලන්න යන්න හදන්නේ. අපේ යාළුවෝ ඉන්නවා. හායි කියන්න. හායි. හායි කියන්න. ඉතින් අපි යනවා දැන්. ගිහින් බලමු කොහොමද කියලා. අපි කොහෙට එනකන් යනවද? දන්නේ නෑලු කවුරු. බලමු ගිහින්. යා යා. ඔව්. අනේ ඇත්තටම මාරම ලස්සනයි දැන් නම් ඔය. දැන් ඇත්තටම ඉස්සර තිබ්බ කැලෑ ගතියක් නෑ, හරිම ෂෝක්. ඇත්තටම හුඟ කාලෙකින් තමා ඔය බලන්න ආවේ. මේ ටිකේම එන්න බැරි වුණා. ඉතින් අද තමා යාළුවොත් එක්ක ආවේ. දැන් නම් ඉතින් ඔය තිබ්බට වඩා ඇත්තටම ලස්සනයි. ගොඩක් පිරිසිදුයි. දැන් නම් ඉතින් ඔයට බහින්න ඉතින් ගොඩක් ඉවුරු එහෙමත් තියෙනවා. අපි දැන් වෙන තැනකට යන්න හදන්නේ. ඇත්තටම අපි අද ෆිල්ම් එකක් ෂූට් කරන්න හදන්නේ. සෝ ඉතින් අපි ඒකට ලොකේෂන් වල අපේ ඩිරෙක්ටර් මම මේ පල්ලමෙන් බහින්න තියෙන්නේ. ඉතින් ටිකක් අමාරුයි මෙතනින් බහින්න. ඇත්තටම මං ඔය අනිත් අයට හිනා වුණාට මං ඔතනින් බහිද්දි වැටුණා. ඒක වීඩියෝ නම් කරේ නැහැ. Yes! මං දැන් මෙයාට හිනා වුණාට මට කොහොමවත් යන්න බෑ. අනිත් අයට හිනා වෙන එක මගේ විනෝදේ. අම්බෝ අපි එදා ඇවිල්ලා නම් වතුර මීට වැඩිය අඩුයි. අද නම් වැඩි වෙලා වතුර. මේක නිකන් බීච් එක වගේ. ගායිස් ඉතින් ගොඩක් කාලෙකින් තමයි ඔය බලන්න ආවේ. ආවත් යාළුවොත් එක්ක එන්න බැරි වුණා. ඉතින් අද ඉරිදා දවසක ඔක්කොම එකතු කරගෙන ඉතින් ඔය බලන්න ආවා. ඉතින් අපේ යාළුවෝ බොරු කියනව ඇහෙනවා ඇති ගණන් ගන්න එපා. ඉතින් මෙයාගේ විනෝදේ බලන්නකෝ. You can ask the flowers. I sit for hours telling all the bluebirds, the Bill and Cooper's pretty little baby. ඉතින් මේ තැන නම් මාරම ලස්සනයි. අපිට එන්න හිතුනෙත් නැහැ. ඉතින් මෙතන ලස්සනට මල් ජාති පිපිලා පොඩි පොඩි මල් වර්ග. ඉතින් එහෙනම් අදට සමුගන්නවා. හැමෝටම සුබ දවසක්.